මම ඔයාලට අලුත් අවුරුද්දෙන් පස්සේ වීඩියෝ එකක් කරන පළවෙනි දවසේ පසුගිය දවස්වල ඔයගොල්ලෝ දන්නවා අපේ රටේ විචාර කීයද වාචකයක් සිද්ධ වුණා. ඒ නිසා ඇත්තටම හිතට එකගවම අපිට වීඩියෝ එකක් කරන්න තරම් හොඳ මානසිකත්වයක් තිබුණෙත් නැහැ. මුලින්ම මම මේ වීඩියෝ එක කරන්න පටන් ගන්න කලින් මේ කීයද වාචකයෙන් ජීවිතක්ෂයටපත් වුණ අපේ රටේ සියලුම දෙනා වෙනුවෙන් හදපිරි ශෝකය ප්‍රකාශ කරනවා. ඔයගොල්ලෝ දන්නවා ප්‍රවීණ සුභවේදිනික වූ ශාන්තා මායාදුන්න මහත්මිය අපතරින් සමගත්තා මේ කීයද වාචකයත් එක්ක එතුමියගේ දියණියට අපි නිවන් සුව ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මේ වෙනට රෝගාතුර රෝහල් වල ඉන්න ඒ තුවාල ලැබුව අයට ඉක්මනින් සුවපත් වෙන්න කියලා අපි අපේ YouTube channel එක වෙනුවෙන් ප්‍රාර්ථනා කරනවා. අපේ රටට සාමය සමාදානය ආයුධ වෙන්න කියලා මොකද වතින්ම අපි සියලු දෙනාම ප්‍රාර්ථනා කරනවා. මම ඔයාලත් එක්ක අද එළවලු අච්චාරුවක් හදන්න සූදානම් වෙලා ඉන්න තියෙන්නේ. ටිකක් නුපුරුදුයි එළවලු අච්චාරු හදනවා කියලා මම හිතන්නේ සමහර අය දන්නෙත් නැතුව ඇති. විශේෂයෙන්ම ඉස්සරහට වෙසක් පොය නිමිති කරගෙන අපි මස් මාංශ වලින් තොරව නිර්මාංශ ආහාර තමයි වෙසක් සතියක් පුරාම ගෙවල් වල හදන්නේ. ඉතින් ඒක නිසා මම තීරණය කළා ඔයගොල්ලන්ට එළවලු වලින් අච්චාරුවක් හදාගන්න හැටි. ලුණු අච්චාරු, සිංහල අච්චාරු එහෙම හදාගන්න ටිකක් අමාරුයි අපේ විදේශ රටවල් වල ඉන්න සහෝදර සහෝදරියන්ට. එළවලු අච්චාරුවක් හදාගන්න එක නම් ඒ තරම්ම අමාරු නෑ. මොකද අමුගස්තවෙම හොයාගන්න ගියාම ටිකක් අමාරුයි ලුණු අච්චාරු හදන්න. ඉතින් මම විශේෂයෙන්ම විදේශ රටවල ඉන්න ශ්‍රී ලාංකික අය වෙනුවෙන් මේ ලුණු අච්චාරු සූදානම් කරේ. අපි බලමු අවශ්‍ය කරන ඉන්ග්‍රීඩියන්ට්ස් ටික. මම මෙතන ඉඳන් ඔයාලට පෙන්නන්නම්. මේ කුරුණු පොතු ස්වල්පයයි අමුමිරිස් අරගෙන තියෙනවා. මම පාපු ගන්නම් මෙන්න මේ විදිහට අමුමිරිස් කරලා මේ පහළ කොටසෙන් පොඩ්ඩක් කපලා ගන්න. ඊළඟට මාළු මිරිස් කොටු කපාගෙන තියෙනවා. පතුලුණු ග්‍රෑම් 100ක විතර ප්‍රමාණයක්. ඊළඟට බොන්චි, කැරට් පොඩි කූරු කපාගෙන තියෙනවා. ඊළඟට වැදගත්ම දේ තමයි ගෝවා. මෙන්න මේ විදිහට පුංචි කෑලි වලට ගෝවා කපාගෙන තියෙන්නේ. විශේෂයෙන් ගෝවා ගෙඩියේ ඇතුලේ තියෙන සුදු පාට කොටස විතරක් ගන්න. පිටින් තියෙන කොළ පාට කොටස ගන්න එපා. ඒ කොළ පාට කොටස කන්න අමාරුයි අච්චාර වලට දාලා. ඊළඟට මම මිලාකිරි අරන් තියනවා. ගම්මිරිස් කුඩු, ලුණු කුඩු, කහ කුඩු, අබ ක්‍රීම්. මේ ටිකෙන් තමයි මම එළවලු අච්චාරු හදන්නේ. විදේශ රටවල් වල ඉන්න අපේ දරුවන්ට මිරිස් ගල් වංගෙඩි නැහැ. ඒ අයට සිද්ධ වෙන්නේ අබ ක්‍රීම්, ගම්මිරිස් කුඩු වගේ දේවල් තමයි. මොකද ගම්මිරිස් අඹරන්න, අබ අඹරන්න මිරිස් ගල් වංගෙඩි වගේ දේවල් හොයාගන්න අපහසු නිසා මම මේ විදිහට ඔයාලට සොයාගන්න පහසු අම්බර වලින් තමයි අද වීඩියෝ එක කරන්නේ. මම මුලින්ම වතුර සොස්පෑන් එකට ටිකක් ලිපේ තියාගත්තා. මේ වතුර ටික අපි නටව ගන්නවා. දැන් අපේ වතුර එක නටනවා. අපිට කියනවා මම මේ වතුර එකට මුලින්ම දානවා ගෝටි.
ටික දාලා ඉවරලා මේ ගෝවා ටික වතුර එකේ තීති ආයෙ වතුර එක නටාගෙන එනවා. මට පේනවා ඉතින් අන්න එතකොට අපි ගෝවා ටික වලට දානවා. අරගෙන මේක වතුර වේරෙන්න මේ විදිහට තියලා දෙන්න. ඊළඟට මේකට මම බොන්චි ටික දානවා. ඔයා මේ අච්චාර වලට බොන්චි තෝරගන්නකොට පුළුවන් තරම් බොන්චි ලා බොන්චි වලින් තෝරගන්න. මේක විනාඩියකට වැඩි වතුර තියෙන්න දෙන්න එපා. ඉක්මනින් ගොඩට ගන්න. මම බොන්චි ටික කොළ පාට තියෙද්දිම ගොඩට ගත්තා. ඊළඟට කැරට් ටික දාන්න. කැරට් ටික දැම්මට පස්සේ ආයෙ මේ විදිහට කැරට් ටික හටේ දීදී වතුර එක හොඳට නටාගෙන එනවා. අර පේනවා ඇති. එතකොට අපි කැරට් ටිකත් ගොඩට ගන්නවා. දැන් මම මේක ඕෆ් කරනවා. මේ ලෝඩු ටික වතුර බේරෙන්න අපි පොඩි වෙලා තියනවා. මම මුලින්ම මැටි හට්ටියක් ලිපෙන් තියලා ලිප ඔන් කරනවා. ඔන් කරලා මම මේකට අපි ගනිපු විනාගිරි ටික එකතු කරනවා. මෙන්න මේ ප්‍රමාණයට අපේ විනාගිරි ටික නටාගෙන යනකොට අපි මේකට ගම්මිරිස් කුඩු ටික එකතු කරනවා. ඊළඟට කහ කුඩු ටික එකතු කරනවා. ලුණු එකතු කරලා පොඩ්ඩක් හැඳකින් හනිලා දැන් අපේ අප ක්‍රීම් ටික මේකට දාගන්න. දාලා මේ විනාගිරියේ අප ක්‍රීම් ටික දිය කරගන්න. මම එකට එකතු කරගන්නවා පතුළු ලුණු ටික. පතුළු ලුණු ටිකත් එක්ක එළවලු ටික එකතු කරගන්නවා.
හොඳට හැඳි ගන්න. විනාඩියෙන් එක පොඩ්ඩක් හම්බලවන ගන්න. මේ පැත්තකින් මේ විනාඩි ටික මේ විදිහට මක් කරලා ඒ විනාඩි ටිකට දෙක කුණු කෑලි දෙක මාළු මිස් ටික ආමු මිස් ටික එකතු කරලා ලිපේ ගින්දර ඕක කරලා හොඳට කවර කරනවා. මේ මම හදාගෙන පෙළවලු අච්චාරුව ඔයාලට පේනවා ඇති මේක ඇත්තටම හරිම රසවත් අච්චාරුවක්. විශේෂයෙන්ම දේශ රටවල ඉන්න අපේ දරුවන්ට ඉතාම පහසුවෙන් හදාගන්න පුළුවන් අච්චාරුවක් මේක. ඉස්සරහට එන වෙසක් පොයට ඔයාලට පුළුවන් ඔයගේ පවුලේ අය වෙනුවෙන් මේ වගේ අච්චාරුවක් හදලා නිර්මාංශ ආහාර වේලා පිළියෙල කරගන්න. විශේෂයෙන් මේ අච්චාරුව වැඩි දවසක් හැබැයි පාවිච්චි කරන්න බෑ. දවස් 3-4කට වඩා පාවිච්චි කරන්න බෑ. ඔයාගේ ගෙදර හෙට අමුතු වෙනවා නම් අද රාත්‍රියේ මේ අච්චාරුව හදලා තිබුණා. හෙට දවල්ට මේක හොඳට විනාගිරි වලින් තැම්බිලා හරි රසයි. ඉතින් මේ වගේම රසවත් වීඩියෝ එකක් අරගෙන මම ආයෙ එන්නම්. ආයෙත්